I got so much motherfucking design on right now. Break it down, bring it back, make it clap. I got 3 old thoughts, new block, where that damn bitches on my line, and you know. Hello friends, ලංකාවේ වාලා දැකලා තියා අහලවත් නැති බාණ්ඩ ගැන විස්තර අරගෙන මයින්ඩ් ගේමර් VCN channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ලංකාවේ ලොකුම ලොකු YouTube online shop එකෙන් ලංකාවේ අඩුම මුදලට ඕනෑම භාණ්ඩයක් දවස් 3ක් ඇතුළත ඔයාගේ නිවසටම order කිරීමේ පහසුව තියෙන මයින්ඩ් ගේමර් VCN shop එකෙන් ඔයාලට හැමදාම order 10ක් නොමිලේ ලබා දෙන්න සූදානම් කරලා තියෙනවා. ඉතින් order එකක් අපිට ලැබෙන ඕනෑම වාසනාවන්තයෙන් 10 දෙනෙක් තෝරාගෙන ඒගොල්ලන්ට order එක free ලබා දෙන්න තීරණය කරලා තියෙනවා අපේ channel එකෙන්. ඒ නිසා ඉක්මන් කරන්න කියලා ඉල්ලගෙන ගමන් අපි යන්නේ වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් දෙයක් කියනවා. ඔයාලට මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න අපේ YouTube channel එක දැන්ම subscribe කරන්න. ඒක අපිට ඔයාලගෙන් ලැබෙන ලොකු හයියක්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් අඩු ගානට ඩ්‍රෝන් එකක් පදින්න ආස කට්ටියට මෙන්න ගෙනාවා PTW hand controller drone එකක්. ඉතින් මේ ඩ්‍රෝන් එක ගැන කතා කරොත් බ්‍රෑන්ඩඩ්ම මැටීරියල්ස් වලින් හදලා තියෙන කරදර 10000කට මුහුණ දෙන්න පුළුවන් ABS ප්ලාස්ටික් වලින් හදලා තියෙන අයිටම් එකක්. මේක අල්ලගන්න සේෆ්ටි බෝල් එකෙන් පුළුවන්. ඉතින් අවුරුදු 7ක් වන පොඩ්ඩෙක්ට වුණත් පාවිච්චි කරන්න පුළුවන් තරම් ආරක්ෂිතයි. ඉතින් ඔයාලට මේක ගෙදර තියෙන USB චාර්ජරයෙන් විනාඩි 15ක් charge කරගත්තොත් ඔයාට විනාඩි 10-15ක් අතර කාලයක් මේකෙන් සෙල්ලම් කරන්න පුළුවන්. ඉතින් මේක පාලනය කරන්න හරිම ලේසි. මේ වගේ තමයි පාලනය කරන්න තියෙන්නේ. එතකොට සුපිරිම LED light design එකක් ඔයාට මේකේ බලා ගන්න පුළුවන්. වගේම ඔයාට මේ ඩ්‍රෝන් එකට මාසික වගකීමකුත් ලැබෙනවා. ඉතින් තවත් මේකේ විස්තර බලන්න ඕන නම් පහළ description box එකේ දාලා තියෙනවා. ඒකට ගිහිල්ලා විස්තර ටික බලා ගන්න. ඉතින් ඔයාලට මේ item එක වෙන තැන්වල බලා ගන්න හම්බෙන්නේ රුපියල් 6000ත් අතර ගන්න විශාල මුදලකට. ඒත් අපි ඔයාලට ඔයාගේ නිවසටම රුපියල් 3000ක් වැනි අඩුම මුදලකට ඩිලිවර් කරලා දෙනවා. ඒ නිසා දැන් order කරන්න chance එක මිස් කරගන්න එපා. ඉක්මනින් order කරන්න කියලා ආයෙත් ඉල්ලනවා. ඉතින් ඔයාලට මේ ඩ්‍රෝන් එක ඔයාගේ නිවසටම ගෙන්න ගන්න කරන්න තියෙන්නේ පොඩිම පොඩි දෙයයි. ඔයාගේ නම, ලිපිනය, වැඩ කරන ෆෝන් නම්බර දෙකක් ඔයා ඕඩර් කරන අයිටම් එකේ නම ටයිප් කරලා මේ පේන නම්බරයට මැසේජ් හරි WhatsApp හරි කරන්න. ඉතින් දවස් 3ක් ඇතුළත ඔයාගේ ඕඩර් එක සාධාරණ ඩිලිවරි චේන්ජ් එකකට ඔයාගේ නිවසටම අයිටම් එකත් එක්ක ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ඔයාලා කවද බැලුවත් කමන්නේ ඇතිවෙන් ස්ටොක් තියෙනවා පිගාව. ඒ හින්දා ඔයාලට ඕඩර් කරන්න හිතුනොත් ඒ වෙලෙම අපිට මැසේජ් එකක් දාලා මේක ඕඩර් කරන්න කියලා ඉල්ලනවා. ඉතින් අපේ FB මාකප්ලේස් එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේ වගේ අයිටම් ඕඩර් කරන්න. ලින්ක් එක තියෙනවා description box එකේ. ඒකෙන් යන්න. ඉතින් අපේ තවත් WhatsApp group එකක් තියෙනවා. ඒකට join වෙලා මේ වගේ අයිටම් ගැන දැනගන්න. ඔයාලට මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න අපේ YouTube channel එක දැන්ම subscribe කරන්න. ඒක අපිට ඔයාලගෙන් ලැබෙන ලොකු හයියක්. එහෙනම් අපි ගිහින් එන්නම් අදම order කරන්න.